අලියා සහ අපි අතර මේ සම්බන්ධයට මොකද්ද වුනේ? අලි මිනිස් ගැටුම, වල් අලි තුළ තියෙන ප්‍රශ්න වලට විසඳුම් ලැබෙන්නේ කවදද? අලි මංකඩ 2026. අලි ඇත්තෝ කියලා කියන්නේ ශ්‍රී ලංකාවේ අපිට විශේෂ වටිනාකමක් තියෙන, සංස්කෘතික වටිනාකමක් තියෙන අපි ගොඩක් ආදරේ සත්ව විශේෂයක්. හැබැයි ඉතින් කාලයක් තිස්සේ අපිට අලි සම්බන්ධයෙන් ඇහිච්ච වචන කීපයක් තියෙනවා. අලි මිනිස් ගැටුම, වල් අලි, වන අලි, අලි වෙඩි, අලි වැට, ඒ වගේ වචන ගණනාවක්. එතකොට ඒ වචනත් එක්ක අපිට අලියා සම්බන්ධයෙන් ඇඳෙන්නේ ලස්සන චිත්‍රයක් නෙවෙයි. හැබැයි අපි හැමතිස්සෙම මේ අලි ඇතුන් පාවිච්චි කරනවා අපේ සංස්කෘතික වටිනාකමක් තියෙන උත්සවවලට. අලියා සහ අපි අතර මේ සම්බන්ධයට මොකද්ද වුනේ? මේ සම්බන්ධය ඇතුලේ තියෙන ප්‍රශ්න වලට විසඳුම් ලැබෙන්නේ කවදද? මේවා කාලයක් තිස්සේ අපි කතා කරපු දේවල්. ඔන්න ඒකට හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා. අලි මංකඩ 2026 අලි ඇතුන් පිළිබඳ ජාතික සමුළුවක් සංවිධානය වෙනවා අගෝස්තු මාසෙදි. ඉතින් අපි ආරාධනා කරනවා අපි බලාගෙන ඉන්න හැමෝටම අලි ඇතුන්ට ආදරය කරන හැමෝටම මේ වැඩෙත් එක්ක එකතු වෙන්න කියලා. පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ පශු වෛද්‍ය සහ සත්ව විද්‍යා පීඨය එකතු වෙලා මේ කරන සත්කාරයට ඔබගේ දායකත්වය හැකි පමණ ලබා දෙන්න කියලා අපි තම ආදරයෙන් ඉල්ලා සිටිනවා.